Hello guys, Syndrome එකේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට අරගෙන වෙලා තියෙන්නේ අපේ eShop web application development video series එකේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් අද අපි කතා කරන්නේ sign in window එකේ sign in process එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ sign in window එකේ process තුනක් තියෙනවා. ඉතින් ඒකේ පළවෙනි එක තමයි අද අපි කතා කරන sign in process එක. දෙවෙනි එක තමයි අද අපි කතා කරන්නේ නැති එනවාට ඊළඟ දවස් කතා කරන්න remember me option එකේ process එක ඊළඟ කොටස තමයි forgot password option එකේ process එක වෙන්නේ කොහොමද කියන එක. ඉතින් ඒක අපි කතා කරන්නේ පස්වෙනි දවසේ. ඉතින් අද කතා කරන්න අපි sign in process එකනේ. ඉතින් අපි sign in process එක කතා කරන්න ගත්තට පස්සේ ඔයාලා දැන් Facebook එක ඊට පස්සේ AliExpress එක ඊට පස්සේ වාගේ යුනිවර්සිටි එකේ වෙබ්සයිට් එකට එහෙම ලොග් වෙන්න ගියාට පස්සේ ඒ කියන්නේ ඔයා කලින් sign up වෙලානේ ලොග් වෙලා නම් ඔයා ලොග් වෙන්න නෙන්නේ. එතකොට ඔයා ලොග් වෙද්දී ඔයාගෙන් එයාලා ඉල්ලනවානේ ඊමේල් එක හරි මොබයිල් නම්බර් එක හරි ඔයාගේ යූසර් නේම් එක හරි දාන්න කියනවා මුලින්ම. ඊට පස්සේ කියනවා පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න කියලා. ඊට පස්සේ මේ පාස්වර්ඩ් එක දාලා ලොගින් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ වාව ලොග් කරගන්න ඒගොල්ලෝ. එතකොට අපේ මේ සයිට් එකේදීත් මේ sign in window එකේදීත් sign in එක වෙන්නේ ඒ විදිහටමයි. ඔයාගේ ඊමේල් එක හරි ෆෝන් නම්බර් එක හරි ඇඩ් කරන්න ඕනි. ඇඩ් කරාට පස්සේ ඔයාගේ පාස්වර්ඩ් එක දැම්මට පස්සේ අපි අපේ process එකෙන් බලනවා ඔයා අපේ process එක කරේ කියන්නේ ඔයා අපේ සයිට් එකට කලින් sign up වෙලා ඉන්න කෙනෙක්ද? ඔයාගේ ඊමේල් එක තියෙනවද? ඔයා දීලා තියෙන හරි පාස්වර්ඩ් එකද? මේ ඔක්කොම චෙක් කරලා ඊට පස්සේ ඔයාව අපේ සයිට් එකට අපි ලොග් කරගන්නවා. ඉතින් අපි ආ වීඩියෝ එකට කොහොමද මේ process එක වෙන්නේ කියලා බලන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell notification icon එක click කරන්න අමතක කරන්න එපා. හරි guys. අද දැන් හරි guys මේ තියෙන අපේ sign in එකේ interface එක. ඉතින් අපි interface එක ගැන කලින් කතා කරානේ. දැන් අපි යමු මේකේ process එක වෙන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් අපි මේකේ code එක මම open කරගන්නවා. හරි. මේ තියෙන අපේ sign in box එක. මෙතන තමයි අපේ sign in box start වෙන්නේ. එතකොට මෙතන මේ d none කියන එකෙන් තමයි අපේ sign up එකේ sign එක toggle කරන්නේ. ඊට පස්සේ මේ තියෙන අපේ remember me option එකට දාලා කොටස ඒක අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. මේ තියෙන අපේ form එක කියන්නේ අපේ email එකේ password එකයි ගන්න form එක තියෙන කොටස තමයි මේ තියෙන්නේ. එතකොට මෙන්න මේ input කියන එකෙන් තමයි අපි ගන්න අපේ ඒ කියන්නේ user දෙන details ටික. එතකොට ඒ details ටික අපි javascript එකෙන් අල්ලගන්නේ මෙන්න මේ email 2 කියන id එකෙන් email එක අල්ල ගන්නවා. password 2 කියන එක අපි password එක අල්ල ගන්නවා. ඊට පස්සේ මෙතනදී අපි sign in කියන එක දුන්නාට පස්සේ අපි මේ sign in කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපි ක්ලික් කරලා තියෙනවා sign in කියලා. මේ sign in කියන function එක call වෙන්නේ කියලා. ඒකට මෙතන ක්ලික් කරාට පස්සේ sign in කියන javascript වල sign in කියන function එක call වෙනවා. ඉතින් ඒක call වුණාට පස්සේ මේ තියෙන අපේ function එක. ඉතින් මේ function එක තමයි call වෙන්නේ. ඒ call වුණාට පස්සේ අර අපි id දීලා තිබ්බනේ email to password to කියලා. ඒ වගේම අපි remember me එකට remember me කියලා id එකක් දීලා තිබ්බා. ඉතින් මේ තමයි ඒක අල්ලගන්න විදිය. මේ ඔක්කොම අපි variable වලින් අල්ලගන්නවා email password remember me කියලා. ඊට පස්සේ මේ variable අපිට මේ විදිහට ගන්න බෑනේ server side එකට. ඉතින් අපි ඒව form එකකට add කරගන්නවා. ඒ code දැන් මේ තියෙන්නේ form කියන variable එකට අල්ලගන්නවා. එතකොට මේ ටික EPR කියන ඒ වගේ තමයි මේ අපි server side එකට යවන්නේ. එතකොට server side එකෙන් අල්ලගන්න මෙන්න මේ approve වලින්. ඊට පස්සේ අපි request equal new xmlth ttp request කියලා ajax request එක යවනවා. ඊට පස්සේ අපිට මේ තියෙන code එක අපිට පේන්නේ අපි දැන් යවනවානේ server side එකට code මේක request එක. යවුවට පස්සේ ඒක process එක වුණාට පස්සේ අපිට එනවනේ response එක. ඉතින් මේ response එක success නම් අපිට success කියලා display වෙන්න සහ
අපේ හෝම් පේජ් එකට අපි රීඩිරෙක්ට් වෙන්න කියන කොඩ් තමයි මෙතන මේ පළවෙනි if එකෙන් තියෙන්නේ. ඊට පස්සේ ඒක else නම් ඒ කියන්නේ එහෙම ගන්නත් නම් ආපස්සරයක් අරයට රෙස්පොන්ස් එකක් යවනවා. ඔයා දාලා තියෙන ඊමේල් එක හරි පාස්වර්ඩ් එක හරි වැරදි කියලා. ඉතින් එතකොට මෙන්න මේකෙන් තමයි අපේ පේජ් එක ඒ කියන්නේ හෝම් පේජ් එකට රීඩිරෙක්ට් වෙන්නේ. ඊට පස්සේ අපේ රික්වෙස්ට් එක සර්වර් සයිඩ් එකට අරන් යන්න මෙන්න මේ කෝඩ් එකෙන්. එතකොට මේකේ අපි රීඩිරෙක්ට් කළ අපි මෙතන මේ signing process එක දාගෙන තියෙනවා .php ෆයිල් එක ඇඩ් කරගෙන තියෙනවා. ඒ වගේම post කියලා දාලා තියෙනවා. මෙතන අපි අපේ රික්වෙස්ට් එක අරන් යන මෙතඩ් එක. ඉතින් මේ මෙතඩ් get post ඔහොම තියෙනවා. මේක post එකේ අපි යූස් කරන්නේ කාටවත් පේන්නේ නැති වෙන්න අපේ user details server side එකට අරන් යන්න. ඉතින් මේ send කියන එකෙන් තමයි අපේ form එක send කරන්නේ server side එකට. අපි දැන් php ෆයිල් එකට අපේ server side එකේ press කරන කොහොමද කියලා බලන්න. ඉතින් මේ තියෙන අපේ php code එක මේකදී අපි මුලින්ම php tag එක දාගෙන තියෙනවා. ඊට පස්සේ session start එකක් දාගෙන තියෙනවා. include අපේ connection.php එක include කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි කලින් කතා කරා කලින් sign up එකේ කතා කරා වගේම අපි php වලදී variable එකක් අල්ලගන්න $mark එක දාලා $mark එකෙන් කියන variable එකක් කියන එක. ඉතින් මේ email $mark email කියලා තියෙන්නේ අපි මේ email එකට අදාළ අකුර මේ JavaScript එකට ගියාට පස්සේ මෙන්න මෙතන මේ දාගත්තු අකුර තමයි මේ තියෙන්නේ. ඒකෙන් තමයි අල්ලගෙන තියෙන්නේ. මේ අරගෙන තියෙනවා post method එකෙන් ආපු details request එක මේ variable එකට add කරගෙන ඊට පස්සේ අපි මෙතනින් verification එක කරගන්නවා. email එක empty ද empty නම් වාගේ email එක add කරන්න කියලා එවනවා. ඊට පස්සේ අදාළ characters ගන්නට වඩා වැඩියෙන් හරි අඩුවෙන් ඒ කියන්නේ අඩුවෙන් හරි තියනවා නම් ඒක කියන මේ response එක දියවනවා. ඊට පස්සේ password එකෙන් දැන් password එක add කරන්න කියනවා. password එක 5ට වැඩි හෝ අඩු හෝ මේ 20ට වැඩි නම් ඒත් අපිට වෙනම වෙනවා response එක characters ගන්න අඩුයි කියලා. අඩුයි හරි වැඩි හරි කියලා. ඊට පස්සේ ඊළඟ එකේදී වෙන්නේ අපි මෙන්න මේකෙන් කරන්නේ අපේ database එකේ අපි දැන් මේ දීලා තියෙන email එකයි password එකයි තියෙන එම email එකකින් කලින් අපි sign up වෙලා මේ user sign up වෙලා තියෙනවද කියලා අපි බලනවා. search කරලා බලනවා data අපේ database එකෙන්. ඒතකොට ඒකෙන් එන result එක අපි වෙනුවෙන් $නම් කියන එකට $rs කියන එකෙන් මුලින්ම අල්ල ගන්නවා. ඊට පස්සේ මෙතන $rs නම් rows කියන එකෙන් බලලා අපි එතන පේලි කීය කියන්නේ rows කීයක් අපිට එන්න තියෙනවද කියලා බලනවා. බලලා ඒක නම් $නම් කියන variable එකෙන් අල්ල ගන්නවා. අල්ලගෙන අපි මෙතන if එකෙන් check කරනවා. එහෙනම් user ගේ account එක තියනවනම් අනිවාර්යයෙන්ම එකයිනේ තියෙන්න ඕනේ account. දෙක තුනක් තියෙන්න බෑනේ. අනිත් එක තමයි එකම email එකයි password එකයි තියෙන account එක්ක 0 වෙන්න ඕනේ. ඒ කියන්නේ එහෙම එකක් තියෙන්න ඕනේ. නැත්නම් ඒක 0 වෙන්න ඕනේ. නැත්නම් ඊට වඩා වැඩි ගණනක් තියෙන්න ඕනේ. මෙයා එක නමක් වගේ දැම්මනම්. එතකොට අනිවාර්යයෙන්ම එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි success කියලා අපි දාන්නේ එක දාන්නේ. ඊට පස්සේ මේ තියෙන අපේ cookie ඒ කියන්නේ remember me එකට අදාළ කොටස. ඊට පස්සේ මේක ආවවි if එකක් දාගෙන බලන්න remember me එක අපි ඒක ඊළඟ වීඩියෝෙන් කතා කරමු. ඊට පස්සේ මේක else නම් අපි එකක් දානවා invalid email address or password කියලා. අපි දැන් බලමු මේවා ඇත්තටම වැඩ කරනවද කියලා අපේ site එකේ. මම යනවා අපේ site එකට. මම දැන් මෙතන දානවා මගේ email එක password එක ගන්නවා. මම මුලින්ම email එක නොදා හල් පෙන්නන්න. sign in දුන්නාට පස්සේ please send to your email address කියලා එනවා. මම email එක add කරනවා. ඊට පස්සේ මම password එක නැතුව sign in දුන්නොත් ඒත් එනවා අර විදිහටම please enter your password කියලා. මම වැරදි password එකක් ගහනවා. දැන් බලමු මොකක්ද දෙන්නේ කියලා. invalid email address or password කියලා ඔන්න අපිට ආව response එක. මම දැන් හරි එක ගහනවා. අන්න දැන් login success කියලා අපිව දැන් redirect කරනවා අපේ home page එකට. මෙන්න මේ විදිහට අපේ home page එකට redirect වෙනවා.
අපි හෝම් පේජ් එක ගැන ඉස්සරහා වීඩියෝ වලින් කතා කරන්නේ. ඉතින් sign in එකේ කොටස මෙච්චරයි. අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු remember me එක කොහොමද process එක වෙන්නේ කියලා. එහෙනම් ඊළඟ වීඩියෝෙන් හම්බ වෙනකම් අදට මම සමු කරනවා. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක like කරන්න, ඒ වගේම අපේ channel එක subscribe කරන්න, ඒ වගේම මේ වීඩියෝ එක වාගේ තවත් යාළුවෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා.